අදත් මගේ channel එකට එකතු වුණ ඕගොල්ලන්ව ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ මාළු ටැංකියට හරියටම ගැලවෙන විදිහට මිල අඩුවටම වගේම ලේසියෙන්ම ඔයාගේ ටැංකියට ලයිට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ ලයිට් එක හදන්න අපිට ඕනේ වෙන්නේ මෙන්න මේ වගේ රීපපටියක්. මේ රීපපටියේ අඩි දෙකක් දිගට තමයි මම කපාගෙන තියෙන්නේ. ඒ මොකද කියනවා නම් මම මේක හදන්නේ මගේ අඩි දෙකක් දිග ටැංකියකට නිසා තමයි මම මේක අඩි දෙකක් දිගට කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට ඕනේ වෙන්නේ මෙන්න මේ වගේ රීප කෑලි දෙකක්. මේ රීප කෑලි දෙක මම කපාගෙන තියෙන්නේ අඟල් 5ක් විතර දිග තියෙන විදිහට තමයි. මගේ වගේ කෑලි දෙකක් ඕනේ වෙනවා. ඊට පස්සේ මම අරගෙන තියෙනවා මෙන්න මේ වගේ ඇලුමිනියම් කෑලි දෙකක්. මේ ඇලුමිනියම් කෑලි දෙක සාමාන්‍යයෙන් අරගන්නේ ඇලුමිනියම් ජනෙල් හදන්න ජනෙලේ වීදුරුව දාන්න තමයි මෙන්න මේ ඇලුමිනියම් පටි අරගන්නේ. මම පටියක් අරගෙන දෙකට කපාගෙන තියෙනවා මේ කෑලි දෙක. මේකට තමයි අයි වෙන්නේ. ඒ නිසා තමයි මම කෑලි දෙකක් අරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට ඕනේ වෙන්නේ මෙන්න මේ වගේ ලයිට් එකක්. මේ ලයිට් එකක් සාමාන්‍ය රුපියල් 20ක් වගේ තමයි වෙන්නේ. මම මේ වගේ කෑලි තුනක් අරගෙන තියෙනවා. මේ සුදු පාට ලයිට් එකක් තමයි මම අරගෙන තියෙන්නේ. මේ ලයිට් හැම පාටකින් වගේ තියෙනවා. ඔයාලට කැමති පාටකින් මේ ලයිට් අරගන්න පුළුවන්. මම මේකට කරන්ට් එක දෙන්නේ 12 වෝල්ට් අවුට්පුට් එකක් දෙන පවර් පැක් එකකින් තමයි මම මේකට කරන්ට් එක දෙන්නේ. ඉතින් බලමු අපි මේක හදාගන්නේ කොහොමද කියලා. ආවත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකක් click කරන්න. ඔයගලන්ට පේනා වගේ මම මේ ඇලුමිනියම් පටියත් මේ රීප පටියට ගහගත්තා. මේක ගහගත්තේ තිලක් විදලා මේවට ගහලා තියෙන්නේ. මෙන්න මේ අඟලේ යන තමයි මම මේ හැම එකටම ගහලා තියෙන්නේ. ඔන්න ඔයගලන්ට පේනා වගේ මං හදපු ලයිට් එකේ ස්ටෑන්ඩ් එක හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ ලයිට් එක හයි කරගන්න.